ඔහොම දන්දින්නේ සාමාන්‍ය. මං චතුරට ඕන විදිහට මෙතන එන්න ලෑස්ති වුණා චතුර. මැටි ගැන ඔබට වඩා විශේෂඥයෝ ලංකාවේ ඉන්න බැයිද? මට වඩා දක්ෂෙක් නෑ. ඔබ කොහෙටද බාණ්ඩ හදන්නේ? හැම 5 star hotel එකකටම 7 star hotel එකකටම ඔබේ මැටි බඩුවක් කීයද? ලක්ෂ 2 3 දක්වාම තියෙනවා. රුපියල් ලක්ෂයක් දීලා පින් අනක් කරන් කන මිනිස්සු ඉන්නවා. ඉන්නවා. මම තමයි ලංකාවේ ඉන්න කුඹල මට මාස්ටර් පොටර් කියලා කියන්නේ. හැබැයි මම කෝටි 3ක ජීප් එකක් මම පාවිච්චි කරන්නේ. අපේ රටේ උඩ ඉන්න ව්‍යාපාරිකෝ ඔක්කොම ප්‍රොෆිට් තමයි. CSR කියන්නේ පට්ටම බොරුවක්. ලංකාවේ මලමිනි වලට උගන්වන්න බෑ. ඒ කියන්නේ මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ කියන්නේ මලමිනිද? ඔව්. ගණන් අතනම බයිද? මොකටද මං ගණන් හදන්නේ? ඔයාගේ ජීවිතේ වැඩ කරන එක විතරද ජීවිතේ? මේ කතා විතරයි නේ. මුකුත්ම හිතාගන්න බැරි මිනිසුන්ට කතා විතරද? ඔබ හොඳ JVP කාරෙන් නේද? JVP කාරෙක් කියන්නේ පමණ. එතකොට ලාල්කාන්ත මහත්මයාගේ අමාත්‍යංශ ඔබ වැඩ කරේ නැහැ. ඔව් ඔව් වැඩ කරා. මං ප්‍රසන්න රණවීර එමෙතුමව තමයි හම්බ වෙන්න ඕනේ. මම දන්නවා එතුමට ඒක කරන්න බෑ කියලා. මැටි සම්බන්ධව මගෙත් එක්ක කතා කරනකොට මම කැමති නේ. මම තමයි මේ යුගයේ අතිවිශිෂ්ටම ගෘහ නිර්මාණ ශිල්පී. මම ඕන එකක් හදලා දුවගේ සීල් එක ගහලා මට යවන්න පුළුවන්. මට ඕනේ මේ මුළු ලංකාවම සකපූර්වක් උඩ දීලා කරකවන්න. ඔයා වහාම වෛද්‍යවරයෙක් ගාවට යන්න.